මේ පණිවිඩය ලබා දෙන්නේ සාමාන්‍ය පෙළ විභාගයට සූදානම් වෙන දරුවෝ සියල්ලන්ටම. මේ වෙනකොට ඔබට ඉතාම සීමිත කාලයක් තමයි ඉතිරි වෙලා තියෙන්නේ සාමාන්‍ය පෙළ විභාගයට. එතකොට ඔයා ඉංග්‍රීසි ලැන්ග්වේජ් එකට තාමත් ලෑස්ති නැත්නම්, ඔයාට රචනාව තනියෙන් ලියා ගන්න බැරි නම්, බාර් චාට් එක සම්පූර්ණයෙන් අවුල් නම්, ටෙන්සස් ටික අවුල් වෙලා නම්, ඇක්ටිව් වොයිස් පැසිව් වොයිස් මෙලෝ දෙයක් තේරෙන්නේ නැත්නම්, මේක තමයි ඔයාට හම්බෙන අන්තිම චාන්ස් එක. අපේ පේපර් ක්ලාස් එක, ඔන්ලයින් පේපර් ක්ලාස් එක ක්‍රියාත්මක වෙනවා සෑම බදාදාවකම රාත්‍රී 10 ඉඳලා 12 වෙනකම්. එතකොට අනිත් පේපර් ක්ලාසස් වලට වඩා මේ ක්ලාස් එක සම්පූර්ණයෙන්ම වෙනස් එකක්. ඇයි මං එහෙම කියන්නේ? ඒකට හේතුව තමයි මේ පේපර් ක්ලාස් එකේදී ඔයා ලියන උත්තර WhatsApp හරහා ඔයා ගුරුවරයාට පුද්ගලිකව එවලා අපි ඒකේ හරි වැරදි බලලා නැවත ඔයාට ප්‍රතිපූර්ණයක් කරනවා. ඒ කියන්නේ ෆීඩ්බැක් එකක් එවනවා. වෙන කිසිම ක්ලාස් එකක මේ වගේ වැඩපිළිවෙලක් නෑ. ඒ කියන්නේ ඔයා ඔන්ලයින් අපිත් එක්ක සම්බන්ධ වුණත් ෆිසිකල් ළමයෙක් වගේ අපි ඔයාව බලනවා, ඔයාගේ අඩුපාඩු හදනවා. ඒ නිසා මේක ඔයාට හම් වෙන හොඳම චාන්ස් එක. එහෙනම් මිස් කරගන්න එපා. කාටවත් කරදරයක් නැති වෙලාවක් බදාදා රෑ 10 12 අපේ ඔන්ලයින් ඉංග්‍රීසි ක්ලාස් එකට සෙට් වෙලා සම්පූර්ණයෙන්ම O level paper එකට අදාළ ඉංග්‍රීසි ලැන්ග්වේජ් එකේ තියෙන සියලුම ව්‍යාකරණ පාඩම්, ලැන්ග්වේජ් පාඩම් කරදරයක් නැතුව කරගන්න අපිත් එක්ක අනිවාර්යයෙන් එකතු වෙන්න.